අනිත් අයට අපිව මතක හිටින්නේ අපි හොඳ වැඩ කරන තරමට. පුළුවන් තරම් හැම වෙලාවකම උත්සාහ කරන්න තවත් කෙනෙකුට උදව්වක් කරන්න. තමන්ට පුළුවන් මට්ටමින් මේ සමාජයට, ඔයාගේ පාසලට, මේ සමාජයට දෙයක් කරන්න. පුළුවන් හැම වෙලාවකම උත්සාහ කරන්න තමන්ට පුළුවන් උපරිමයෙන් අනිත් අයට යහපතක්ම වෙන දේවල් කරන්න. එතකොට අර අපේ තියෙන්නේ තුන්වෙනි පාඩම, තුන්වෙනි පාඩම නේද? සමන් වෙලේ මල් පාඩමේ තියෙනවා හරි ලස්සන අපූර්ව ගීතයක්. ඔකේ තියෙනවා ගීතයේ අවසාන කොටස වෙනකොට තියෙනවා සමන් වැලක් වී පිපෙන් දුවේ ජීවිත මල් රුවේ පර වී හැලුණත් මිනිස් මලේ පවතී සුවඳ ලොවේ. නේද? මිනිස් මල පරවිලා බිමට හැලුණත් හැබැයි කළ හොඳ ටික හැමදාම මිනිස්සු කතා වෙයි. ඔයා ගැන මිනිස්සු කතා වෙයි. ඔයා කවදා හරි දවසක මේ සමාජයට කරපු හොඳ දේවල් ගැන. පැහැදිලිද? මේ හැමෝම ගැන කතා වෙන්නේ තමන් කරලා ගියපු හොඳ දේවල් ටික විතරයි. ඔයා ඔයාගේ ඉස්කෝලේ ඉන්නකොට ඔයා ඉස්කෝලේ වෙනුවෙන් කරපු දේවල් ටික, ඔයා ඉස්කෝලේ වෙනුවෙන් කරපු වැඩ ටික ඔයා ඉස්කෝලෙන් අයින් වෙලා ගියා අනිවාර්යයෙන්ම මතක් කරයි. ඒ නිසා මේ මිනිස් මලේ වටිනාකම වැඩි වෙන්නේ කරන හොඳ වැඩි වෙන තරමට..